Hi children. Today I'm going to talk about some special sounds. හොඳයි දුවේ පුතේ. අද මම කතා කරන්න යන්නේ නිතර භාවිතා වන විශේෂ හඬවල් කීපයක් ගැන. මේ හඬවල් හැදෙන්න අකුරු දෙකක් එකතු වෙනවා. නමුත් හැදෙන්නේ තනි හඬක්. ඉංග්‍රීසි වලින් මේවා ඩයිග්‍රාෆ්ස් යනුවෙන් හඳුන්වනවා. සිංහලෙන් ද්වි අක්ෂර කියන්නත් පුළුවන්. ඔයා හොඳින් මතක තියාගන්න ඕන මේවායේ අකුරු දෙකක් තිබුණට හැදෙන්නේ තනි හඬක් බව. ඉතින් අපි අද පාඩමෙන් ඉංග්‍රීසි වල නිතර භාවිතා වන ෂ් හඬ හඳුනා ගනිමු. S සහ H අකුරු එකට එකතු වුණු විට ෂ් හඬ ඇති කරනවා. When the letters S and H come together, they make sh sound. sh හඬ වචනයක මුලට මැදට හෝ අගට යෙදෙන්න පුළුවන්. මේ sh මුලට යෙදෙන වචන කීපයක්. In these words, sh appears at the beginning. Shop, සාප්පුව. Ship, නැව. She, ඇය. Shut, වහන්න. මේ sh හඬ මැදට යෙදෙන වචන. In these words, sh appears in the middle. Mushroom, හත්ත. Sunshine, හිරු එළිය. Dishwasher, පිඟන් සෝදන යන්ත්‍රය. මෙහි sh දෙවරක් යෙදෙනවා. sh appears at the end of these words. මේ වචනවල sh යෙදෙන්නේ වචනය අගට. Fish, මාළුවා. Brush, මදින්න. බුරුසුවටත් brush කියනවා. Trash, කුණු. Push, තල්ලු කරන්න. Finish, අවසන් කරන්න. හොඳයි. දැන් ඔයා sh අකුරු ෂ් හඬ ඇති කරන විදිය දන්නවා. ඉංග්‍රීසි වල ෂ් හඬ ඇති කරන තවත් ආකාර තිබෙනවා. ඒ ගැන ඔයාට පසුව දැනගන්න පුළුවන්. Now you can read these sentences. Then ඔයාට මේ වාක්‍ය කියවන්න පුළුවන්. I see a fish. I see a fish. මම මාළුවෙක් දකිනවා. මට මාළුවෙක් පේනවා. The shop is big. The shop is big. සාප්පුව ලොකුයි. She has a brush. She has a brush. ඇයට brush එකක් තිබෙනවා. ඔයාට මේවා කියවන්න පුළුවන් කියන්නේ ඔයා ගොඩක් හොඳයි. You're very good children. See you again soon. Bye.